හායි ළමා ඉතින් ඔයාලට කොහොමද? ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ඔයාලා හම්බෙන්න ආවා. ඉතින් දේසි ඩයරිස් මගේ YouTube channel එකට ඔයාලා වෙනද වගේම මම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලට කොහොමද? ඔයාලා පරිස්සමින් ඇති කියලා හිතනවා. ඉතින් මගේ channel එක හරහා product review videos බලන්න ආසයි කියලා මම දන්නවා. ඉතින් පෞද්ගලිකව මමත් කැමති මම භාවිතා කරලා හොඳ ප්‍රතිඵල ගත්ත නිෂ්පාදන ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉතින් පෞද්ගලිකව මම කාලයක් තිස්සේ භාවිතා කරලා ප්‍රතිඵල ගත්ත නිෂ්පාදන තමයි review videos අරන් එන්නේ. ඉතින් සමහර විට මේ නිෂ්පාදන වලින් මට ප්‍රතිඵල ලැබුණට ඔයාලට නොලැබෙන්න පුළුවන්. ඉතින් overall කියන්නේ මට ලැබිච්ච ප්‍රතිඵලය. ඉතින් අද වීඩියෝ එක හරහා product review එකට අමතරව cleanser එකක් කියන්නේ මොකක්ද? cleanser වලින් අපේ සමට ලැබෙන වාසි මොනවද? ඒ වගේම cleanser type වර්ග අපේ skin type එක අනුව අපට ගැලපෙන cleanser වර්ග මොනවද කියලත් මේ වීඩියෝ එක හරහා ගේනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න කැමතියි ඔයාලා පළවෙනි වතාවට මගේ වීඩියෝ එකක් බලන්නේ. හායි මම ඩේසි මගේ channel එකත් subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරලා මගේ YouTube family එකත් එක්ක එකතු වෙන්න මතක් කරන්නත් එපා. එහෙනම් වැඩි කතා බහක් නැතුව අපි ක්ලෙන්ස් එකක් කියන්නේ මොකක්ද කියලා සරලවම දැනගමු. ඉතින් ක්ලෙන්ස් එකක් කියන්නේ ෆේස් වොෂ් එකකින් එහාට සිදු කරන පිරිසිදු කිරීමකට. ඉතින් ෆේස් වොෂ් එකක් කරහා සරලවම වෙන්නේ අපේ සම මතු පිට තියෙන කුණු දූවිලි තෙල් තමයි ඉවත් වෙන්නේ. ඉතින් ක්ලෙන්ස් එකක් මගින් අපේ සමේ අභ්‍යන්තරයට ගිහිල්ලා අභ්‍යන්තර තියෙන සමේ කුණු දූවිලි ඉවත් කරනවා. ඉතින් සම හරියට පිරිසිදු කරගන්න නැතුණාම පිම්පල් ඇති වෙනවා. ඒ වගේම ඔයාලා භාවිතා කරන නම් ක්‍රීම්, සීරම් වර්ග වලින් හරි ප්‍රතිඵලයක් නොලැබී යනවා මේ ක්ලෙන්ස් එක භාවිතා නොකිරීමෙන්. ඉතින් අපේ ස්කින් ටයිප් එක වර්ගය අනුව ක්ලෙන්සර් ටයිප් වර්ග තියෙනවා. ඉතින් ඔයාලට තියෙන කම්බිනේෂන් ස්කින් එකක් නැත්නම් normal ස්කින් එකක් නැත්නම් oily ස්කින් එකක් නම් ඔයාලට වඩාත්ම ගැලපෙන්නේ light foaming cleanse එකක් නැත්නම් gel cleanse එකක්. ඉතින් ඔයාලට තියෙන normal ස්කින් එකක්, dry ස්කින් එකක්, sensitive ස්කින් එකක් නම් ඔයාලට ගැලපෙන්නේ cream නැත්නම් lotion type එකේ cleanse එකක්. ඉතින් මේ oil based cleanser වර්ග ඕනම skin type එකකට ගැලපෙනවා. Nature Secret brand එක කිව්වා ගමන් මම කලින් කිව්වා වගේම කාටවත් අමුතුවෙන්ම හඳුන්වලා දෙන්න ඕන skin care brand එකක් නෙවෙයි. අපි පොඩි කාලේ ඉඳන්ම ලංකාවේ තියෙන ප්‍රසිද්ධ skin care brand එකක්. ලංකාවේ නිෂ්පාදිත skin care brand එකක්. ඉතින් මේ ආයතනය ISO 9001, ISO 4001 ඒ වගේම GMP certified company එකක් නිසා ඔයාලට කිසිම බයකින් තොරව මේ නිෂ්පාදන අරගෙන භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ නිෂ්පාදනය කරලා වෙළඳ පොළට බදා හරින්නේ Nature's Beauty Creation Private Limited කියන ආයතනය විසින්. ඉතින් මේකේ මූලික අමුද්‍රව්‍ය ලෙස පපාය එක්ස්ට්‍රැක්ට් එක, ඒ වගේම වතුර, ග්ලිසරින් වගේ අමුද්‍රව්‍ය ඇඩ් කරලා තිනවා. ඊට අමතර අමුද්‍රව්‍ය රසකින් තමයි මේ නිෂ්පාදනය කරන්නේ. අඩංගු වෙන හැම අමුද්‍රව්‍යයක්ම මම ස්ක්‍රීන් එකේ මෙන්ෂන් කරලා දාලා තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්න. ඉතින් මේ Nature Secret කියන්නේ අපි පුංචි කාලේ ඉඳන්ම වෙළඳ පොලේ තියෙන ප්‍රසිද්ධ ශ්‍රී ලාංකීය ස්කින් කෙයාර් බ්‍රෑන්ඩ් එකක්. ඉතින් Nature Secret වල තියෙන ක්ලෙන්සර් වර්ග වලින් මේ පපාය සහ කියුකම්බර් ක්ලෙන්සර් වලට හිමිවන්නේ ලොකු තැනක්. මොකද ගොඩක් අය භාවිතා කරලා හොඳ ප්‍රතිඵලගත නිෂ්පාදන දෙකක් තමයි මේ කියුකම්බර් සහ පපාය කියන්නේ. ඉතින් ක්ලෙන්ස් එකක් තෝරගන්නකොට පෞද්ගලිකව මම ගොඩක් සැලකිලිමත් වෙනවා. මොකද ගොඩක් නිෂ්පාදන වලට මට සම වියලෙනවා. ඉතින් මට එක්තරා නිෂ්පාදනයකට මගේ නහය දෙපැත්තේ සම ගිහිල්ලා ගොඩක් කළු වුණා. ඉතින් මම ගොඩාක්ම සැලකිලිමත් වෙනවා ක්ලෙන්ස් එකක් තෝරා ගැනීමේදී. ඉතින් ඊට පස්සේ මම භාවිතා කරේ මේ Nature Secret brand එකේ කියුකම්බර් ක්ලෙන්ස් එක. ඒකත් ගොඩාක්ම හොඳයි. ඊට පස්සේ මම භාවිතා කරා පපාය ක්ලෙන්ස් එක. ඉතින් මේ නිෂ්පාදන වලට කිසිසේත් සම වේලෙන්නේ නැහැ. සම වියලෙන්නේ නැහැ. ඉතින් කාට හරි ඔයිලි ස්කින් එකක් තියෙනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම try කරලා බලන්න. කිසිසේත්ම සම වියලෙන්නේ නැහැ. ඒ වගේම සම හොඳින් පිරිසිදු වෙනවා.
ඉතින් මේක ගාපු විකසම ඔයාලට මූණේ ක්ලීන් එකක් ක්ලියර් ගතියක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ ටයිප් එක ඇවිල්ලා මිල්ක් ගතියට හුරු නිසා ඕනම ස්කින් ටයිප් එකක් තියෙන කෙනෙක්ට භාවිතා කරන්න පුළුවන්. විශේෂයෙන් ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙක්ට උනා මේක try කරන්න පුළුවන්. ඉතින් ඔයාලගේ මූණේ තියෙන ඩාර්ක් පැචස්, පිම්පල් මාක් වගේ ඒවා අඩු කරගන්න මේ නිෂ්පාදනය හරහා පුළුවන්. මොකද මේකේ මූලික අමුද්‍රව්‍ය වෙන්නේ පපාය. පපාය කියන්නේ B3 අඩංගු පළතුරක්. ඉතින් B3 වලින් අපේ මූණේ තියෙන ඩාර්ක් ස්පොට්ස්, පිම්පල් මාක්ස් අඩු කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ලංකාව තුළින් ඔයාලා ලාභ ඒ වගේම හොඳ ප්‍රතිඵල දෙන ක්ලෙන්ස් එකක් හොයනවා නම් ඔයාලට මේ නිෂ්පාදනය try කරලා බලන්න පුළුවන්. මොකද මිලිලීටර් 100 වෙන්නේ රුපියල් 340ක් වගේ මුදලකට ලංකාවේ ඕනම තැනකින් ඔයාලට පහසුවෙන් මිලදී ගන්න පුළුවන් නිෂ්පාදනයක් තමයි මේ Nature Secret Papaya Cleansing Milk එක කියන්නේ. ඉතින් මේකේ කියුකම්බර් එකත් ගොඩක් හොඳයි. මේකත් ගොඩක් හොඳයි. ඉතින් මට ලැබුණු හොඳ බජට් ෆ්‍රෙන්ඩ්ලි ක්ලෙන්ස් එකක් තමයි මේ Nature Secret brand එකේ Papaya Cleansing Milk එක කියන්නේ. ඒ වගේම කියුකම්බර් ක්ලෙන්ස් එකත් ගොඩක් හොඳයි. ඉතින් මේ නිෂ්පාදනය මට භාවිතා කරනකොට මූණ හොඳින් ක්ලීන් වෙනවා වගේම මූණ ටිකක් ඔයිලි වෙන්න බලනවා. මොකද මට තියෙන ඔයිලි ස්කින් එකක්නේ. ඉතින් ටිකක් වගේ මූණ ඔයිලි වෙන්න බලනවා. නමුත් ඕවරෝල් මේ ප්‍රොඩක්ට් එක ගොඩක් හොඳයි. මූණ ක්ලීන් කරගන්න වගේම ඔයාලා බජට් ෆ්‍රෙන්ඩ්ලි ක්ලෙන්ස් එකක් හොයනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම මේ නිෂ්පාදනය try කරලා බලන්න. ලංකාවේ ඕනම තැනකින් මේ නිෂ්පාදනය ඔයාලට රුපියල් 500කටත් වඩා අඩුවෙන් මිලදී ගන්න පුළුවන්. සමට කිසිසේත්ම අහිතකර අමුද්‍රව්‍ය අඩංගු වන නිෂ්පාදනයක් වන මේක ඔයාලට කාලයක් භාවිතා කරනකොට ඔයාලගේ ස්කින් එක ග්ලෝ වෙනවා වගේම ඔයාලගේ මූණේ තියෙන ඩාර්ක් පැචස්, පිම්පල් මාක් වගේව කෙමින් අඩු වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක අර පට ගාලා ඉක්මනට රිසල්ට් හම්බෙන නිෂ්පාදනයක් නෙවෙයි. කාලයක් හැමදාම උදේ සවස භාවිතා කරනකොටම ඔයාලට රිසල්ට් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මේකප් යූස් කරනවා නම් නැත්නම් එළියට නිතරම යනවා නම් කුණු දුවිලි වලට ගැටෙන කෙනෙක් නම් ඔයාලා මේක දිනපතාම උදේ සවස ක්ලෙන්ස් එක භාවිතා කරන්න. ඉතින් ඔයාලට ගාපු දවසේම හොඳ ප්‍රතිඵලයක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ Nature Secret brand එකේ ක්ලෙන්සර් වර්ග 3ක් එනවා. ඉතින් ඔයාලට තියෙන normal to dry skin එකක් නම් aloe vera cleanse එක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම ආට normal skin එකක් තියෙනවා නම් papaya cleanse එක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම ආට තියෙන oily skin එකක් නම් cucumber cleanse එක භාවිතා කරන්න පුළුවන්. නමුත් මට තියෙන oily skin එකක්. ඒ වුණාට මට මේ papaya cleansing එකත් මට මැච් වුණා. ඔයාලට කොහොමද දන්නේ නැහැ. ඉතින් මං කියුකම්බර් එකක් භාවිතා කරලා තිනවා. ඒකත් ගොඩක් හොඳයි. ඉතින් මේකෙනොත් මට ප්‍රතිඵල තියෙනවා. ඉතින් ඔයාලගේ කැමැත්ත පරිදි ස්කින් ටයිප් එක අනුව නිෂ්පාදනය තෝරගන්න. ඉතින් මම හිතනවා අද ගෙනාපු වීඩියෝ එකත් ඔයාලා ආසාවෙන් බලන්න ඇති කියලා. ඉතින් මේ නිෂ්පාදනයත් ඔයාලා භාවිතා කරනවා නම් ඔයාලට ලැබුණු එක්ස්පීරියන්ස් එක අපිත් එක්ක ෂෙයා කරගන්න අමතක කරන්න එපා. පහලින් කමෙන්ට් කරලා. ඉතින් ඔයාගේ කමෙන්ට් එක මේ නිෂ්පාදනය භාවිතා කරන්න ඉන්න කෙනෙක්ට වැදගත් වෙන්න පුළුවන්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා පරිස්සමින් ඉන්න.